HDFC බැංකුවෙන් ඔබට වැදගත් පණිවිඩයක්. HDFC බැංකුවේ මේ මාසයේ ඔබ අරමුණ ස්ථාවර තැන්පතු සඳහා සද්දන්ත පොලියක්. තැන්පත් මුදල අනුව විශේෂ පොලි අනුපාත සමග රාජ්‍ය බැංකුවක සුරක්ෂිතතාව. අමතන්න 0.71 800 999. ප්‍රවෘත්ති ප්‍රකාශය තව ස්වල්ප වේලාවක්. HDFC බැංකුවේ මේ මාසයේ ඔබ අරමුණ ස්ථාවර තැන්පතු සඳහා සද්දන්ත පොලියක්. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. වේලාව සවස 6යි. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය මොහන් පෙරේරා, ප්‍රකාශය ගයන් කෞශල් ජයවීර. රටපුරා ජලගැටලු විසඳීමේ පොදු යාන්ත්‍රණයක් සැකසීමට අගමැතිවරයාගෙන් පියවර. මන්තිරු භාවිතය සම්බන්ධයෙන් හෙට සිට යළි වෙනසක්. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සම්බන්ධයෙන් පාස්කු කොමිටුවෙන් හෙට විශේෂ තීරණයක්. කෝපම් සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී මහාචාර්ය චරිත හේරත්න. ආනවිරුන්දාව ඩෝසර කිරීමට අනුබල දුන්නේ යයි සැක කෙරෙන පුද්ගලයා රක්ෂිත බන්ධනාගාරගත කෙරේ. යුරෝපයේ කොවිඩ් පැතිරීමේ අවධානම තවදුරටත් ඉහළට. රටපුරා ජලගැටලු විසඳීමේ පොදු යාන්ත්‍රණයක් පිහිටුවීමට අගමැති මහින්ද රාජපක්ෂ මහතාගේ අවධානය යොමු වේ. ඒ යටතේ පොදු දියබෙත්ම කළමනාකරන ප්‍රවේශයක් සඳහා උපාය මාර්ගික යාන්ත්‍රණයක් සකස් කිරීමේ කමිටුවක් පත් කිරීමට හමුවක් ඊයේ අර්ලියගහ මන්දිරයේදී පැවැත්වුණි. අගමැති ලේකම් ගාමිණී සෙනරත් මහතා එහි ප්‍රධානත්වයේ දැරිය. ජල සම්පාදන වාරිමාර්ග ඇතුළු ආයතන 15ක නියෝජිතයෝ මෙම හමුවට එක්ව සිටියහ. අදාළ කමිටුව ලබන සතියේ අග්‍රාමාත්‍යවරයා විසින් පත් කරනු ලැබේ. සමාජයේ සහ පරිසරයේ ජල අවශ්‍යතා සපුරාලීම වෙනුවෙන් සියලු පාර්ශවකරුවන් සම්බන්ධ කර ගැනීම මෙම කමිටුවේ මූලික අරමුණකි. නිවාස යෝජනාවල ජීවත් වන ජනතාව මුහුණ දී ඇති ජල ගැටලු සම්බන්ධයෙන්ද අවධානය යොමු විය. එම නිවාස යෝජනා ක්‍රමවල ක්‍රමවත් ජල හා මලාප වහන පද්ධති නොමැති බව අනාවරණ විය. අක්‍රමවත් ඉදිකිරීම ඔස්සේ ජලය පොළවට උරා ගැනීමට ඇති අවස්ථා අවහිර කිරීම ජලගැලීම් ඇතිවීමට ප්‍රධාන හේතුවකි. එබැවින් නීති විරෝධී ඉදිකිරීම් පාලනය විය යුතුයයි සාකච්ඡා විය. මෙම පත් කරන කමිටුව මාසකට වරක් රැස්වීමට නියමිතයි. බස් ප්‍රමුඛතා මන්තිරුව තුළ ගමන් කළ හැකි මගී ප්‍රවාහන බස් රථ, කාර්යාල සේවකයන් ප්‍රවාහනය කරන බස් රථ සහ ඒ සඳහා අවසර ලබාගෙන ඇති වෑන් රථ සහ පාසල් දරුවන් ප්‍රවාහනය කරන වෑන් හෝ බස් රථවලට පමණක් බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී ජාලිය සේනරත්න මහතා පවසයි. බස් ප්‍රමුඛතා මන්තිරුවේ වෙනත් වාහනවලට ගමන් කළ නොහැක. බස් රථයක් ඉස්සර කිරීම සඳහා පමණක් දෙවන මන්තිරුවට අවතීර්ණ විය හැක. මන්තිරු දෙකක් පමණක් ඇති විට බස් හැර සියලු වාහන එම දෙවන මන්තිරුවේ ගමන් කළ යුතුය. මන්තිරු දෙකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් ඇතිනම් දෙවන සහ තුන්වැනි මන්තිරුව ත්‍රිරෝද රථ සහ යතුරු පැදිවලට ගමන් කළ හැකිය. බොහෝ විට ඒ සඳහා දෙවන මන්තිරුව යොදා ගන්නේ නම් හොඳ බව සේනාරත්න මහතා කියයි. කොළඹ අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවේදී තවදුරටත් අදහස් දැක්වූ සේනාරත්න මහතා. තදබදයක් තියෙනවා නම් තදබදේ නැති මන්තිරුවට අවතීර්ණ වෙලා වාහන ගමන් කිරීම සම්බන්ධයෙන් කිසිම බාධාවක් නැහැ. හැබැයි කිසිම අවස්ථාවකදී අවසර ලබා දෙන්නේ නැහැ. මන්තිරු වෙනස් කරමින් වාහන ධාවනය කරන්න දිගින් දිගටම. මන්තිරු මාරු කරමින් මන්තිරු රේඛා කපාගෙන ධාවනය කරමින් ගමන් කරන වාහන වලට එරෙහිව අපි තවදුරටත් මන්තිරු නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා කටයුතු කරනවා. ඒ වගේම සියලු රියදුරන්ගෙන් ඉල්ලා සිටින්නේ මන්තිරු දෙකක්, තුනක් හෝ හතරක් තියෙන අවස්ථාවලදී උවත් හැම අවස්ථාවකදීම ඔබේ වාහනය ඔබ ගමන් කරන මන්තිරුවේ වම්පස රේඛාව ආසන්නයෙන් ගමන් කරන්න කියලා. කුඩා වාහන ගමන් කරද්දී විශේෂයෙන්ම කාර් රථ සහ කුඩා වෑන් රථ ආදී ගමන් කරද්දී ඒ තීරුවේ දකුණු පසින් යතුරු පැදි වලට ඔවුන්ව පසු කරගෙන යාමේ හැකියාව තියෙනවා. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා
පළමු වරට අද පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසමට පැමිණියේය. හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු මහතා මෙම කොමිසමේදී අසත්‍ය ප්‍රචාර කරන බවට හිටපු ජනාධිපතිවරයාගේ පෞද්ගලික ලේකම්වරයා ඉකුද්දා මාධ්‍ය නිවේදනයක් නිකුත් කර තිබුණි. කෙසේ වත් එම නිවේදනය මගින් අධිකරණයට සමාන ජනාධිපති කොමිසමේ අධිකාරී බලයට අපහාසයක් සිදුවන බවත් මෙතෙක් සාක්ෂි දුන් තම සේවාදායකයා තැතිගැම්මකට ලක්වැති බවත් හේමසිරි ප්‍රනාන්දු මහතාගේ නීතිඥ දිල්ෂාන් ජයසිරි මහතා ඊයේ කොමිසමට පැමිණිලි කළේය. ඒ අනුව මෙම කොමිසම හමුවේ නීතිඥයෙකු මාර්ගයෙන් කරුණු දක්වන්නැයි හිටපු ජනාධිපතිවරයාට ඊයේ නියෝග කෙරිණ. සිරිසේන මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ මෛත්‍රී ගුණරත්න මහතා පැවසුවේ හිටපු ආරක්ෂක ලේකම්වරයා වෙනුවෙන් පෙනී සිටින නීතිඥවරයා අදාළ මාධ්‍ය නිවේදනයට විරෝධය දැක්වීම භාෂණයේ නිදහසට එරෙහිවීමක් බවයි. ඔහු තවදුරටත් පැවසුවේ කවරෙකු හෝ අසත්‍ය ප්‍රකාශ සිදු කරන්නේ නම් ඊට එරෙහිව කතා කිරීමට ඕනෑම අයෙකුට අයිතියක් ඇති බවයි. මෙහිදී කොමිසම හමුවේ නැගී සිටි හේමසිරි ප්‍රනාන්දු මහතාගේ නීතිඥවරයා ඉල්ලා සිටියේ මෙම සිද්ධිය සම්බන්ධයෙන් හිටපු ජනාධිපතිවරයාගේ පෞද්ගලික ලේකම්ට මෙන්ම හිටපු ජනාධිපතිවරයාට එරෙහිව විධිමත් නෛතික පියවර ගත යුතු බවයි. කරුණු සලකා බැලීමෙන් පසු ඊට අදාළ තීරණය හෙට කොමිසම් සභාවට දැනුම් දෙන බව කොමිසමේ සභාපතිවරයා කීවේය. මුදල් පනත යටතේ නියෝග 7ක් විදේශ විනිමය පනත යටතේ නියෝග 5ක් සහ විශේෂ වෙළඳ භාණ්ඩ බදු පනත යටතේ නියමයන් 30ක් පාර්ලිමේන්තුවේදී ඡන්ද විමසීමකින් තොරව අද සම්මත විය. එම විවාදයට එක් වූ ඇමති බන්දුල ගුණවර්ධන මහතා පැවසුවේ විදේශ විනිමය ඉතිරි කර ගැනීමට සහ රටේ අපනයන දිරිගැන්වීමේ වැඩපිළිවෙලක් රජය ආරම්භ කර ඇති බවයි. විදේශ ආයෝජකයන් දිරිගැන්වීමටද රජය කටයුතු යොදා ඇත. දේශීය ව්‍යවසායකයා ආරක්ෂා කර ගනිමින් ධනාත්මක ආර්ථිකයක් පවත්වාගෙන යාමට රජය කැපවන බව විවාදය ආරම්භ කරමින් අමාත්‍යවරයා සඳහන් කළේය. විවාදය අවසන් කරමින් අදහස් දැක් වූ රාජ්‍ය අමාත්‍ය අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා පැවසුවේ රටේ අඩු ආදායම්ලාභී ජනතාවට සහන සැලසිය හැකි විධිමත් ක්‍රමවේදයක් රජය හඳුන්වා දී ඇති බවයි. මුදල් අමාත්‍යාංශය ඒ සඳහා නීති කෙටුම්පත් සකස් කර ඇත. මේ අතර 20 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳ පනත් කෙටුම්පත පාර්ලිමේන්තුවට අද පෙරවරුවේ ඉදිරිපත් කෙරිණ. සතියක් ඇතුළත ඊට විරෝධතා ඉදිරිපත් කළ හැකිය. ඉන් අනතුරුව ශ්‍රේෂ්ඨාධිකරණය සති 3ක් ඇතුළතදී අදාළ විරෝධතා සලකා බලා 20 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳ සිය ස්ථාවරය ජනාධිපතිවරයාට සහ පාර්ලිමේන්තු සභාවට දැනුම් දෙනු ලැබේ. අද දවසේ පාර්ලිමේන්තුවේ කටයුතු පිළිබඳ වැඩිදුරටත් තොරතුරු ගෙනෙන අප නියෝජිත අංජනා ලියනාරච්චි. මුදල් පනත යටතේ නියෝග 7ක්, විදේශ විනිමය පනත යටතේ නියෝග 5ක් සහ විදේශ වෙළඳ භාණ්ඩ බදු පනත යටතේ නියමයන් 30ක් පාර්ලිමේන්තුවේදී අද ඡන්ද විමසීමකින් තොරව සම්මත වුණා. පාර්ලිමේන්තුව අද පෙරවරු 10ට ආරම්භ වූ අතර පාර්ලිමේන්තුවට 20 වන ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත අද පෙරවරුවේ ඉදිරිපත් කරනු ලැබුවා. එය ඉදිරිපත් කළේ අලි සබ්රිය අමාත්‍යවරයා විසින්. මෙම ව්‍යවස්ථා සංශෝධන කෙටුම්පතට විරෝධතා ගොනු කිරීමට සතියක කාලයක් ලබා දී තිබෙනවා. 20 වන ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත ඉදිරිපත් කිරීමට පෙර වාචික පිළිතුරු අපේක්ෂාවෙන් ඉදිරිපත් කරන ලද ප්‍රශ්නයකට පිළිතුරු ලබා දෙමින් බන්දුල ගුණවර්ධන අමාත්‍යවරයා පැවසුවේ කිලිනොච්චිය ඇතුළු උතුරු සහ නැගෙනහිර පළාත්වල ජනතාවට සහන රැසක් සැලසීමට රාජ්‍ය කටයුතු කර ඇති බවයි. කිලිනොච්චිය ප්‍රදේශයේ සතස ගොඩනැගිල්ලක් ඉදිකිරීම නීති විරෝධී බවට ශ්‍රීව ඥානම් ශ්‍රීතරන් මන්ත්‍රීවරයා කළ ප්‍රකාශයට පිළිතුරු ලබා දෙමින් අමාත්‍යවරයා මෙම අදහස් පළ කළා. මොහොමඩ් මුසම්මිල් මන්ත්‍රීවරයා ඉදිරිපත් කළ ප්‍රශ්නයකට පිළිතුරු ලබා දෙමින් බන්දුල ගුණවර්ධන ඇමතිවරයා යලිත් අවධාරණය කළේ පසුගිය යහපාලන රජය සමයේදී එක් වසරකදී පමණක් රටවල් 76කින් මසුන් ආනයනය කිරීමට රාජ්‍ය රුපියල් මිලියන 38,901ක් වැය කර ඇති බවයි. මේ වන විට ආනයන සීමා කොට දීවර ජනතාවට සහන රැසක් සැලසීමට වත්මන් රජය කටයුතු යොදා ඇති බවද බන්දුල ගුණවර්ධන අමාත්‍යවරයා අවධාරණය කළා. පාර්ලිමේන්තුව අවසන් කිරීමේ විවාදයක් අද දිනේදී පැවැත්වුණා. එය උරු ගැටළු සම්බන්ධයෙන් තමයි එහිදී අවධානය යොමු කෙරුණේ. එහිදී පිළිතුරු කතාව ඉදිරිපත් කළේ ඇමති මහාචාර්ය ජී.එල්.පී.ඩී. අමාත්‍යවරයා. අමාත්‍යවරයාගේ පිළිතුරු කතාවෙන් අනතුරුව පාර්ලිමේන්තුව හෙට දිනේදී පෙරවරු 10 දක්වා කල්තබනු ලැබුවා. පාර්ලිමේන්තුවේ සිට ඔබට සම්බන්ධ වූයේ මම අංජනා ලියනාරච්චි ප්‍රවෘත්ති අංශය වෙනුවෙන්. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්.
මේ මාසේ ඔබ අරමන ස්ථාවර තැන්පතු සඳහා සද්දන්ත පොලියක්. තැන්පත් මුදල අනුව විශේෂ පොලි අනුපාත සමග රාජ්‍ය බැංකුවක සුරක්ෂිතතාව. අමතන්න 0.71 පොදු ව්‍යාපාර පිළිබඳ කාරක සභාව හෙවත් කෝප් කමිටුවේ සභාපතිවරයා ලෙස පාර්ලිමේන්තු මන්ත්‍රී මහාචාර්ය චරිත හේරත් මහතා පත් කර ගැනේ. අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා ඔහුව යෝජනා කළේය. රාජ්‍ය අමාත්‍ය ජයන්ත සමරවීර මහතා විසින් එය ස්ථිර කරන ලදී. ආනවිලුන්දාව රැම්සා තෙත්බිමේ කොටසක් ඩෝසර් කිරීමට අනුබල දුන්නේ යැයි සැක කෙරෙන ආරච්චි කට්ටුව ප්‍රාදේශීය සභාවේ හිටපු සභාපති ජගත් සමන්ත පෙරේරා ලබන 24 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කෙරේ. ඔහු අදාධිකරණයට ඉදිරිපත් කෙරුණේ. මීට පෙර ඊට සම්බන්ධ ව්‍යාපාරිකයා සහ ඩෝසර් ක්‍රියාකරු අත්අඩංගුවටගෙන රක්ෂිත බන්ධනාගාරගත කෙරුණු අතර පසුව අපමත නිදහස් කෙරුණේ. මෙම සිද්ධිය සම්බන්ධයෙන් ඇමති මහින්ද අමරවීර මහතා අද පැවති මාධ්‍ය හමුවකදී අදහස් දැක්වීය. අනවිලුන්දාවේ රැම්සා තෙත්බිම් කලාපයේ හෙක්ටයාර එකකට අඩු ප්‍රමාණයක් සුද්ධ කරලා තිබෙනවා. එය සම්පූර්ණ වනජීවියට අයිති ඉඩමක තමයි කටයුත්ත කරලා තියෙන්නේ. ඒක සම්පූර්ණ නීති විරෝධී කටයුත්ත. ඒකට සම්බන්ධ වෙච්ච ඩෝසර් රියදුරාටත් ඒ වගේම ඩෝසර් හිමිකරුටත් නඩු පවරලා තිබෙනවා. ඒ වගේම තව ඒකට අනුබල දුන්නා යයි සඳහන් වෙන ප්‍රාදේශීය දේශපාලඥ අත්අඩංගුවට ගන්න කියන නියෝග දැනුම් දීම කරලා තිබෙනවා. පොලිසිය තවමත් ඒක ප්‍රමාද වීම පිළිබඳව අපි කනගාටු වෙනවා. අපි විශ්වාස කරනවා ඉතාමත් කඩිනමින් මේ අත්අඩංගුවට අරගෙන ඒ සඳහා අවශ්‍ය දඬුවම් ලබා දේවි කිය. පරිසරයට සිදුවන හානි වළක්වා ගැනීමට පරිසර පොලිස් ඒකකයේ සහාය ලබා ගන්නා බව ඇමතිවරයා තවදුරටත් කීවේය. පරිසර කමිටුද විධිමත් කෙරේ. මද්‍රව්‍ය තොරන් කිරීම සඳහා ජනාධිපතිතුමා ගන්නා උත්සාහය මහා සංඝරත්නයේ සහ අගරත්ගුරු හිමිපාණන්ගේ පැසසුමට ලක් වෙති. එහෙත් ගංජා වගාව නීතිගත කිරීමට දරන උත්සාහය පරාජය කිරීමට සමස්ත ජනතාවගේ සහාය ජනාධිපතිතුමාට ලැබිය යුතුයයි ශ්‍රී ලංකා අමාත්‍යප මහසභාවේ සභාපති අතිපූජ්‍ය ආචාර්ය ඉත්තෑපානේ ධම්මාලංකාර ස්වාමින් වහන්සේ පවසති. විවිධ පුද්ගලයන්ගේ සහ විවිධ සංවිධානවල අරමුණු පරාජය කළ යුතුය. කොළඹ අද පැවති මාධ්‍ය හමුවකදී උන්වහන්සේ මේ බව පැවසූහ. දැනට දැනෙන මත්ද්‍රව්‍ය වැටලීම් පිළිබඳව ඒ ගැන දැඩි ලෙස ක්‍රියාත්මක වීම පිළිබඳව අතිගරු ජනාධිපතිතුමාට ශ්‍රී ලංකා අමාත්‍ය සභාව වෙනුවෙන් ස්තුතිය පළ කරනවා. රටේ මේ මත්ද්‍රව්‍ය පිළිබඳව වැටලීම් මන්ත්‍රය තවත් ශක්තිමත් කරලා මත්ද්‍රව්‍ය රටෙන් දුරන් කිරීමට හැම උත්සාහයක් දරිය යුතුව තියෙනවා. දැනට රටේ මතුවී ඇති ගංජා ප්‍රවර්ධනය පිළිබඳ විශාල තත්ත්වයක් පැහැදිලිව දකින්නට තියෙනවා. මේ කාරණය අපි අවධාරණය කරනවා. මේ ගංජා පිළිබඳ මත්ද්‍රව්‍ය වැටලීම් ඉතාමත්ම ඉහළින් සිද්ධ කරමින් මත්ද්‍රව්‍යයක් වශයෙන් මේ ගංජා රටෙන් තුරන් කිරීමට උත්සාහයක් දරන්නට ඕන. ගංජා වගාව නීතිගත කිරීමට හෝ ඊට අනුබල දීමට කිසිදු අයුරකින් සම්බන්ධ නොවන්නේයි අගරාධගුරු අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණෝ මෙහිදී ජනාධිපතිතුමාගෙන් ඉල්ලීමක් කළහ. මෙම මද්‍රව්‍ය ලෝපුරා ප්‍රචාරය කිරීමේ සූක්ෂම ව්‍යාපාරයක් දැන් ක්‍රියාත්මකව පවතින බව අගරාධගුරු හිමිපාණෝ පෙන්වා දුන්හ. මේ අපේ රටේ බොහෝ තරුණ තරුණියන්ගේ ජීවිත ඉතාමත්ම විනාශකාරී ආඝාතයකට ඇද දමන්නට මේ මත්කුඩු පසුගිය කාලයේදී ලංකාවේ හැම තැනකම හැම ගමකම පැතිරිලා ගිය ව්‍යසනයක් බවට පත් වුණා. බොහෝ දෙමව්පියන් අපි ආගමික නායකයන් වශයෙන් අපිට නිතරම කියපු දෙයක් තමයි අපේ දරුවන්ව බේරා ගන්න උදව් වෙන්න කියලා. ඉතින් මේ සම්බන්ධව රජය කරගෙන යන වැඩපිළිවෙල ඒ නිසා අපේ ප්‍රශංසාවට ලක් වෙනවා. එය තවත් ශක්තිමත් කරගෙන යන එක හොඳයි. ඒ වැඩේ කරගෙන යන අතරම මේ ගංජා නිෂ්පාදනය කිරීම පිළිබඳව මතයක් ප්‍රකාශ කරමින් එය යම් ප්‍රමාණයකට නීතිගත කළ යුතුයි කියලා ප්‍රකාශ වෙමින් පැවතීම ඒ නිසා අපිට ලොකු ප්‍රශ්නාර්ථයක් බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා මේ අවස්ථාවේදී මම ඉතාමත්ම ඕනෑකමින් අපේ ජනාධිපතිතුමාගෙන් සහ රජයෙන් ඉල්ලා සිටිනවා මේ ගංජා නීතිගත කරන්නට හෝ මේකට අනුබල දෙන්නට හෝ කිසිම ක්‍රියාමාර්ගයක යෙදෙන්න එපයි කියලා. සාහිත්‍ය මාසය නිමිත්තෙන් පන්නල ප්‍රාදේශීය සභාව පන්නල ප්‍රාදේශීය ලේකම් කාර්යාලය සහ ඒකාබද්ධ කලා සංවිධානය සංවිධානය කරන
සොඳුරු රැඟුම් ගීමියසිය ප්‍රසංගය ලබන සෙනසුරාදා පසුරු 6:30ට පන්නල පුරහලේදී පැවැත්වේ. ප්‍රවීණ නළු නිලියන් මෙන්ම ගායක ගායිකාවෝ කිහිප දෙනෙක්ද මීට එක් වෙති. මේ ළඟට ප්‍රමුඛ පුවත. EPF එකෙන් ක්ෂණික ණයක් අඩුම පොලිය කඩිනම් සුහදශීලී සේවය EPF ස්තනක් ඔබගේ නම සහ ප්‍රදේශය සඳහන් කර 071 අංකයට අදම SMS පණිවිඩයක් එවන්න. HDFC බැංකුව ඔබේ නිවසේ බැංකුවයි. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙනෙන්නේ සිද්ධාලේප ලක්වියාව. ශ්‍රී ලංකාවට නැගෙනහිර මුහුදේදී ආපදාවට පත් MT නිව් ඩයමන්ඩ් නෞකාවේ ගිනිගැනීම හේතුවෙන් බරපතල ලෙස තුවාල ලබා සිටි නෞකා කාර්ය මණ්ඩලයේ 3 වෙනි ඉංජිනේරු නිලධාරියාගේ ජීවිතය බේරා ගැනීමේ මෙහෙයුමට සම්බන්ධ වූ නාවික හමුදා සමාජිකයන්ට ප්‍රශංසාත්මක ලිපි නිකුත් කෙරේ. ඔවුන්ගේ සුවිශේෂී ක්‍රියා අගයා එම ලිපි ලබා දීම නාවික හමුදාපති වයිස් අද්මිරාල් නිශාන්ත උළුගේතැන්න මහතාගේ ප්‍රධානත්වයෙන් නාවික හමුදා මුලස්ථානයේදී සිදු කෙරිණ. එම නිලධාරියාගේ ජීවිතය බේරා ගැනීමේ මෙහෙයුම සැලසුම් කර ඒ සඳහා ක්ෂණිකව ක්‍රියාත්මක වූ රණරිසි නෞකාවේ අනදින නිලධාරී කමාන්ඩර් KRGRS රන්තැන්න වෙතත් ගිනිගනිමින් තිබූ නෞකා වෙත ඇතුළු වී තම ජීවිත අවදානම නොතකා තුවාල ලබා සිටි ඉංජිනේරු නිලධාරියා රණරිසි නෞකාව වෙත රැගෙනීම සඳහා ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වූ ලුතිතන් KG ASM විජේරත්න නාවික ඉංජිනේරු කාර්මික DMK මුදියන්සේ සහ බලනැවි WGGU සේනාරත්න යන නාවික හමුදා සමාජිකයන්ට මෙහිදී ප්‍රශංසාත්මක ලිපි ප්‍රදානය කෙරිණ. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙන ආවේ සිද්ධාලේප ලක්වියාව. ශක්තිය හඬ අවධානය පිණිසයි. ආර්ය කිරි ගුවන් සවාරි උඩුගුවනේ සැරිසරන්න ආර්ය කිරි රස බලන්න. ආර්ය කිරි පැකට්ටුවේ ඇති නිල් පාට ලාංඡනය කපා යවා ජයගෙන ශ්‍රී ලංකා අසිරිය අහසේ සිට දැක ගන්න. වැඩි විස්තර ආර්ය මිල්ක් Facebook පිටුවෙන්. ආර්ය කිරි ගුවන් සවාරි. කහවත්ත මූලික රෝහලේ පවුල් සෞඛ්‍ය නිලධාරණයන් 8 දිනකේ පමණ අඩුවක් පවතින බව රජයේ පවුල් සෞඛ්‍ය සේවිකා සංගමේ රත්නපුර දිස්ත්‍රික් ශාඛාව පවසයි. දැනට එම රෝහලේ පවුල් සෞඛ්‍ය නිලධාරණියෝ 12 දෙනෙක් සේවය කරති. මේ සම්බන්ධයෙන් කහවත්ත මූලික රෝහලේ සෞඛ්‍ය අධිකාරී වරුණ සම්පත් බණ්ඩාර මහතාගෙන් කළ විමසීමකදී ඔහු සඳහන් කළේ මේ පිළිබඳව අදාළ බලධාරීන් දැනුවත් කර ඇති බවයි. ආර්ය කිරි ගුවන් සවාරි උඩුගුවනේ සැරිසරන්න ආර්ය කිරි රස බලන්න. ආර්ය කිරි පැකට්ටුවේ ඇති නිල් පාට ලාංඡනය කපා යවා ජයගෙන ශ්‍රී ලංකා අසිරිය අහසේ සිට දැක ගන්න. විස්තර වෙළඳ මහතුන්ගෙන්. ආර්ය කිරි ගුවන් සවාරි. ලෝක ප්‍රවෘත්ති අනුග්‍රහය. හැම සමාගමකටම එහෙම වෙන්න බෑ. පීපල්ස් ලීසිං වෙනස් වෙන්නේ එතනදී. ජන හද හඳුනන පීපල්ස් ලීසිං විශ්වාසයේ ප්‍රමුඛයා. යුරෝපය පුරා COVID-19 වෛරසය පැතිරයාමේ අවධානම තවදුරටත් ඉහළ යයි. ස්පාඤ්ඤයේ දෛනික කොරෝනා ආසාදිතයන්ගේ සංඛ්‍යාව 4000 ඉක්මවා තිබේ. මැඩ්‍රිඩ් අගනගරය ඇතුළු ප්‍රදේශ රැසක් කොටස් වශයෙන් වසා දැමීමට ඊයේ සිට පියවර ගැනිණ. පොලිසිය එම ප්‍රදේශවල මාර්ගපාදක 60ක් යොදවා ඇති අතර ජනතාවට ඇතුළුවීමට සහ පිටවීමට අවසරපත් ලබා දී තිබුණේ. යුරෝපයේ වැඩිම මරණ සංඛ්‍යාවක් වාර්තා වන්නේ බ්‍රිතාන්‍යයේනි. පසුගිය දින කිහිපයේදී එරට දෛනිකව වාර්තා වන ආසාදිතයන්ගේ සංඛ්‍යාව 4000 ඉක්මවා යමින් පවතී. රජයේ සෞඛ්‍ය අංශ පෙන්වා දෙන්නේ ලබන ඔක්තෝබර් මාසයේ මැද වන විට බ්‍රිතාන්‍යයෙන් දෛනිකව වාර්තා වන ආසාදිතයන්ගේ සංඛ්‍යාව 50000 ඉක්මවනු ඇති බවයි. බ්‍රිතාන්‍ය අගමැති බොරිස් ජොන්සන් මහතා වෛරසයට එරෙහිව සටන් කිරීම සඳහා නව නීති රැසක් හඳුන්වා දී තිබේ. ඊයේ දිනේ යුරෝපා කොටස් වෙළඳ පෙළේ පසුබෑමක් දක්නට ලැබුණේ. පලස්තීනයට මහමැතිවරණය පැවැත්වීම සඳහා අවශ්‍ය සහාය ලබා දෙන ලෙස එරට ජනාධිපති මහමුද් අබ්බාස් මහතා තුර්කි ජනාධිපති ටයිප් එර්ඩෝගන් මහතාගෙන් ඉල්ලීමක් කරයි. රට තුළ අභ්‍යන්තර අර්බුදය අවසන් කිරීමට අවශ්‍ය සහාය දෙන ලෙසද හේතෙම ඉල්ලා සිටී. පලස්තීන ප්‍රවෘත්ති ආයතනය වාර්තා කළේ නායක දෙපළ දුරකථනයෙන් සාකච්ඡා කළ බවයි.
මහමැතිවරණය නිරීක්ෂණය කිරීම සඳහා තුර්කී නිරීක්ෂකයන්ට අවස්ථාව ලබා දෙන ලෙසද පලස්තීන ජනාධිපතිවරයා ඉල්ලීමක් කළේය. ලෝක ප්‍රවෘත්ති අනුග්‍රහය මේක ඇත්තටම ලේසින් කතාවක් නෙමේ. හොස්පිටල් එකක් කියන්නේ අපි වෙනුවෙන් තියෙන තැනක්. හොස්පිටල් වල පහසුකම් වැඩි කරලා හොස්පිටල් හදලා දහස් ගානක මිනිස්සුන්ගේ ජීවිත සුවපත් කරනවා කියන්නේ ඒකම ඇතිනේ. හැම සමාගමකටම එහෙම වෙන්න බෑ. පීපල්ස් ලීසින් වෙනස් වෙන්නේ එතනදී. ජනහද හඳුනන පීපල්ස් ලීසින් විශ්වාසයේ ප්‍රමුඛයා. පෙරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්. සපිරිගමක් සංවර්ධන ව්‍යාපෘති යටතේ මාතර දිස්ත්‍රික්කයේ තවත් ග්‍රාමීය මාර්ග 44ක් සංවර්ධන කටයුතු ආරම්භ කර ඇතැයි දිස්ත්‍රික් ලේකම් කාර්යාලය පවසයි. රජයේ ඊට වැය කරන මුදල රුපියල් ලක්ෂ 346කි. ග්‍රාමීය කමිටු මගින් ලබාගත් යෝජනා අනුව දුෂ්කර මාර්ග කොන්ක්‍රීට් අතුරා සංවර්ධනය කෙරේ. ක්‍රීඩා පුවත්. දකුණු අප්‍රිකානු ටෙස්ට් ක්‍රිකට් කණ්ඩායමට නවනායකයෙකු පත් කරනු ඇතැයි විදෙස් මාධ්‍ය වාර්තා කරයි. ඉදිරියේදී පැවැත්වීමට නියමිත ඕස්ට්‍රේලියානු සහ එංගලන්ත තරඟාවලි ඉලක්ක කරගනිමින් දකුණු අප්‍රිකානු ටෙස්ට් නායකයා පත් කිරීමට නියමිතයි. එරට එක්දින ක්‍රිකට් නායකත්වයේ වෙනසක් සිදු නොවේ. ඔබේ සිහින සවිබලකන් වන්න රුපියල් ලක්ෂ 5 සිට මිලියන 10 දක්වා 7ක වාර්ෂික පොලි අනුපාතයකට වසර 2ක පුද්ගලික ණයක් ඔබට අවශ්‍ය වන්නේ එක් අපකරුවෙකු පමණයි. NSB Wings ඉහළ ඉලක්ක කරා ලංකා වන්න. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ ජාතික ඉතිරි කිරීමේ බැංකුව. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය. ශ්‍රී ලංකා සංචාරක සංවර්ධන අධිකාරිය සහ මධ්‍යම පළාත් සභාවේ වෙළඳ හා සංචාරක දෙපාර්තමේන්තුව 2020 ලෝක සංචාරක දිනය සැමරීම සඳහා 3 දින විශේෂ වැඩසටහනක් සංවිධානය කරයි. මහනුවර නගරයේදී ඒ පැවැත්වේ. ලෝක සංචාරක දිනය සෑම වසරකදීම සැප්තැම්බර් මාස 27 වෙනිදා ලොව පුරා සැමරේ. මේ වසරේ ලෝක සංචාරක දිනය සංචාරක හා ග්‍රාමීය සංවර්ධනය යන තේමාව යටතේ සමරනු ලබයි. තිරසර සංචාරක ශේෂ්ත්‍රයක් සඳහා බිම්මට්ටමේ සිට වැඩසටහන් ක්‍රියාත්මක කිරීම කෙරෙහි මෙහිදී අවධානය යොමු කෙරේ. ලෝක සංචාරක දිනය වෙනුවෙන් ශ්‍රී ලංකාවේ පැවැත්වෙන නිල උත්සවය ලබන 27 වෙනිදා පෙරවරු 9ට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් මහනුවර සිටි සෙන්ටර්හිදී පැවැත්වේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ ජාතික ඉතිරි කිරීමේ බැංකුව. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය. තවත් බලා සිටීම අවසන්. මේ සතුට නැවත අත්විඳීමට කාලයයි. ජයග්‍රහණී රේඛාව නැවත ඇඳීමට කාලයයි. ඔබේ අධිරාජ්‍යය නැවත ගොඩනැගීමට කාලයයි. ඔබේ ව්‍යවසායික අභිලාෂයන් තෘප්තිමත් කිරීමට කාලයයි. NSB Wings සමග ඔබේ සිහින සවිබලකන් වන්න. රුපියල් ලක්ෂ 5 සිට මිලියන 10 දක්වා 7ක වාර්ෂික පොලි අනුපාතයකට වසර 2ක පුද්ගලික ණයක් ඔබට අවශ්‍ය වන්නේ එක් අපකරුවෙකු පමණයි. NSB Wings ඉහළ ඉලක්ක කරා ලංකා වන්න. වැඩි විස්තර ළඟම ජාතික ඉතිරි කිරීමේ බැංකු ශාඛාවෙන්. ආර්ථික පුවත් ආවරණය ආසිසිර බෙටි ගන්න පුළුවන් වුණාද? හොඳ වෙලාවට එක ෆාමසියක් නම් ඇරලා තිබුණා. ඒ තරු පෙවුනේ සමහර බේත් වල ගණන් ඇහුවම. කීයද? LOLC ක්‍රෙඩිට් කාඩ් එක නොතිබෙන්න මොනවා කරන්නද කියලා හිතා ගන්න බැරි වෙනවා. LOLC ෆයිනෑන්ස් ක්‍රෙඩිට් කාඩ් පත ජීවිතේම සපුරාලයි. දකුණු පළාත් නියෝජ්‍ය කෘෂිකර්ම කාර්යාලය යටතේ බිම්මල් වගා කිරීමේ ගම්මාන සංවර්ධනය කෙරේ. අලුතින් බිම්මල් වගා කිරීමේ ගම්මාන පිහිටුවා නව ආදායම් උත්පාදනයට පියවර ගැනේ. බිම්මල් ගෘහ අලුතින් 12ක් ඉදි කිරීමට රුපියල් ලක්ෂ 6ක් වැය කෙරේ. මෙමගින් පවුල් 100කට පමණ ඍජු ආදායම් උපයාදීම අරමුණයි. ඔන්න ඩොක්ටර් කිව්වද තාත්තට ගෙදර යන්න පුළුවන් කියලා. දුවලට මම නිසා හරි කරදරයක් නේද උනේ. කසුන්ගේ LOLC ක්‍රෙඩිට් කාඩ් එක තිබුණ නිසා කිසි ප්‍රශ්නයක් උනේ නැහැ. තාත්තා සනීප වෙච්ච එකනේ අපේ සතුට. LOLC ෆයිනෑන්ස් ක්‍රෙඩිට් කාඩ් පත ජීවිතේම සපුරාලයි. කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන එන්නේ. CIB ජනජය වාසනා 15 වන අදියර ආරම්භුණා. සැප්තැම්බර් 14 සිට ඔක්තෝබර් 11 දක්වා රුපියල් 3000 වැඩි සෑම බිල් පතකටම ලක්ෂ ගණනින් තෑගි. අදම CIB එන්න. සබරගමුව මධ්‍යම බස්නාහිර සහ වයඹ පළාත්වලත්
ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් වැසිවාර කිහිපයක් ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසයි. උතුරු මැද සහ වයඹ පළාත්වලත් ත්‍රිකුණාමලය දිස්ත්‍රික්කයේත් මධ්‍යම කඳුකරේ බටහිර බැවුම් ප්‍රදේශවලත් විටින් විට හමන පැයට කිලෝමීටර් 50ක පමණ තද සුළං ඇතිවිය හැකිය. කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන ආවේ. CIB ජනජය වාසනා බාලසුන අධීර ඇරඹුණා. සැප්තැම්බර් 14 සිට ඔක්තෝබර් 11 දක්වා රුපියල් 3000 වැඩි සෑම බිල් පතකටම ලක්ෂ ගණනින් තෑගි. අදම CIB එන්න. ප්‍රවෘත්ති අවසන් කිරීමට යලි සිරස්තල. රටපුරා ජලගැටලු විසඳීමේ පොදු යාන්ත්‍රණයක් සැකසීමට අගමැතිවරයාගෙන් පියවර. මන්තීරු භාවිතය සම්බන්ධයෙන් හෙට සිට යලි වෙනසක්. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සම්බන්ධයෙන් පාස්කු කොමිසමෙන් හෙට විශේෂ තීරණයක්. කෝප් සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී මහාචාර්ය චරිත හේරත්. ආණවිලුන්දාව ඩෝසර කිරීමට අනුබල දුන්නේ යයි සැකකෙරෙන පුද්ගලයා රක්ෂිත බන්ධනාගාරගත කෙරේ. යුරෝපයේ කොවිඩ් පැතිරීමේ අවධානම තවදුරටත් ඉහළට. ප්‍රවෘත්ති ඉන් සමාප්තයි. අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය රාත්‍රී 9ට.